එක නිමේෂයකින් මේ අසරණයාගේ ලෝකයම කඩා වැටුණා. ඔහුට තිබුණ එකම සෙවණත් ගඟට බිලි වුණා. තමන්ගේ නිවහන දෙස බලාගෙන ඔහු ගොඩක් හැඬුවා. සීතලින් වෙවුලමින් ප්ලාස්ටික් උරයක් උඩ ඔහුව තනි වුණා. නමුත් හැම අන්ධකාරයකටම පස්සේ එළියක් තියෙනවා. කරුණාවන්ත හදවතක් ඔහු වෙනුවෙන් ඉදිරිපත් වුණා. ඔහුව වෛද්‍යවරයෙකුට පෙන්වා අවශ්‍ය ප්‍රතිකාර ලබා දුන්නා. ඔහුගේ ඒ වේදනාබර කෑ ගැසීම හදවතට ගොඩක් දැනෙනවා. පිරිසිදු කරලා උණුසුම් කෑමක් එක්ක අලුත්ම කෙදැල්ලක් ඔහුට හිමි වුණා. දැන් ඔහු ගොඩක් සතුටින්. බලන්න, මේ කුරුටු කූටි පෙනුම ආදරය ලැබෙනකොට ඕනෑම කෙනෙක් ලස්සන වෙනවා කියන්නේ ඇත්තක්. මතක තියාගන්න, අපේ පුංචි කරුණාවකින් තවත් ජීවිතයකට මුළු.